Hi everyone. Lakmi, ape ayo, ape kemai, ape rasai ek. Api tim pahugia da wede patangga tani. Api wede patangga tema, ape hundama ayek ek. Netang ape rate, api da inna, ape kemai gana kiewe na hundama sadak jiwa tu ngatar inna. Iting itu mat samaga e gata karpu kali hari rasawat kila ape hitano. Adat ehem mama, ape kemai gana hitana kenek. Netang dinik. Hampir naya piawi. Tapi mian sambandh, urutiya, hema apite, terima diwena maha sampradaya kekan nih, hebei. Oh, ini tulin apa ya ratake na? Loko adam beriak, loko kita mau penbu ayah. Cricket keu hama, ini apa kriida awak kete nih wena kena kan? Deng apa, atme wa kita mai. Hebei apa ratte, desiya kriida awak nui. Cricket nih a sudday kriida awak nih apa nih a wacine nih kian? Mahaturung kriida awak mai. Hebei apite di bele, volleyball, wagi dewal nih. Hebat, saya ni cricket kira kira kan, hoyan na. Loke itu mah suruhan vela, apit adam beri gina dewo. Ay balum kau deh kila. Kau dah ibon. Ibon, ibon. Enna? Ibon. Enna itu leh. Enna itu leh ya. Mama, macam ini nih? Macam ini. Terima kasih. Terima kasih. Thank you. Anda deng, ay rahasak naya ni, kacir. Cricket gan itu terakhir ni dikiri abby. Abil ini Hashan ti lagi ramai lagi dek. Hashan, terus mau, wah gan ada ring abby abby. Abisari wakat theme. Ikan ni, ini beli sedahan abby. Abby ayo nu hai ian ni. Terus mau ilium kiu abby cricket tapi itu nanti kita pasti ada tiada nama deng abby. Hadewu tiu mudik free down ada. Abby ogol abby hadewu ti sah abby rata winning loke dino bo minisun. Anu hai World Cup pekir di, tapi sihir hishir itu nanti orang yang nyerabun kali, ogol loke biru. Tapi sehari samaja kriya karnya kiri, tapi boh mahadre kerja mereka ni kene. Ini sahi, ada tapi hashan lagi det, ah, gitu. Mangga hanna kohmat kilo ogol. Hode gini, asal tu meda sela mat produk kari bahole mang Bangladesh sela kanta kandai mang pohnu karu deng. Ting Lanka tawa bodi wek itu, ting ini wek ya tapi binasa kalau dah mulai. Apa yang katakan tiin lagi tiin katakan? Wek ya kan, ya makanya terus mata bodi binasa khasanet tiik. Dengan apa yang udah isi atau kan, wah bela. Paling ini saya tama apa dengan nama ten deka ke cewa waktu ini. Tiwen terus gigi, no ya no ni. Bodi binasa tiin, no, hebat hari si enda wicca kat honda. Neng mereka cakap awal dah awas sehinggal lama tibu na, hamba dah amu no hari tibu na. Mereka tu mereka kangen dia. Api me. Ada setahan itu le. Ada alat budgil lagi buruknya deh, wal kata kerana mana? Betul. Macam mana kata kan dengi? Cricket game. Ekor dah body change ekor. Oh, mungkin dah ni api ada api making ilir dengan hada ni. Mereka tu tu mana jiwa tu dia no. Mereka tu tu mana adar tu dia no. Cricket, gahapai kita mana, loko mana, deh, namu tu kita pasya tu, macam deval, keran pun deval, ati tiye keran pun deval, api prekshu ke asa ini balan. Ini tekam pergi, ada kaya nama dah me, api ini pergi camp kotha dana, suudah orang kelat dia lo, api chef kene kaya bilino, api chef Rukshan, ini sa, api dia apa, usia kita mukaran dulu, api muka dekaran ni mana. Usi dekat tino gila ranci mana? Pula absari ke, desi ekusir dah mau biar. Mahemat tu ya? Oh. Ikan ini muka tu macam ini dah ni. Ini ikan headway. Headway, bodi kari ni dalam mama dekka mage amma, apitah kem hadap pui dia, apa yang dera tibuna daralip, dalam mera bateng pimba pimba kem hadap nanti. Ani tukai kem ni amma tu rasa tino aja. Mata ini rasa dah ni noy kan apa polos seh mahadah ni ammi daralip. Iting ini lagi mata mana tibuna mage dera toka hadaga ni apa? Pucuk orang macam ni dia kawas lagi na lesi unnya ada duma ina wa dunga ana macam gitu lah hadrat ini video tek. Hebat podi awasta wa club una ya awasta mah upperi mah perayaan lagi ni ikman tama dungku siak kedua itu nanti na poran waktu ina wa tapi kita orang barbecue kerana orang ini barbecue kerana mana mana tenati ina mati lipti katih ina wa tinggal mah deh mati nanti ina mang ina mak asam tena mah gitu lagi. Enang macam gitu lah. Apsari asam itu ane tapi nihil la balam. Chef Rukshan ta teten yo mukar la. Api itu masih kata apa tanggau. Api ayo kaya gini ane gaman.
Inda inna api tek. Ada Hashan Tilakaratna cricket surya gitu. I want. Make kitchen kamu agen ini, Hashan Tilakaratna nama hatta agen, ader nih birinda, abzar agen kitchen ini. Iting itu mie itu ame, nirmana kala itu amat lassan kitchen ya, khadila tiye nih. Hari satu deh, iting eva agen itu ame api itu amat raswat, nishpadan pelak kekka, alut dia, alut tu dia kita keran nih. Iti bisnis ema, Lakshmi kian nih, api rata dia, api dia. Iting eva agen itu ame, api kamai, api rasai. Iting raja rata proud atuh tiye nih, api Lakshmi. Iting ek hinda. Bayna tuh mah, orang mah kenaik deh, hari itu dina pulang, apa yang dia ketamai, Lakshmi nishpadana kian. Itu yang kita mah teraswad dia kada, ada. Oh, kita tahu, me chef kata agaran non, ya me chef Rukshan keuham, apa yang teh buah mah, prakata, pravin, alut alut dewal kaya agan, alut alut kaya mah, wela dina chef kene. Tapi teh mah kaya mah wela dina meradi lah. Chef ini mana bawa parisian kerela. Kondisinya, nama kita itu ada api tapi chef meti na Lakshmi nishpadan orang itu kayak apa? Ada gel kian loko mukhadd dengan ada Hashan Tilakarat nasahai mem meti ni lagi mulutan lagi ada na. Oh, apel. Mang, khususnya mau duka kiri ya. Apel dia kaniwari yang ada ni, itu apel rasa itu. Itu khususnya tiap tamai. Itu raja rata proudat tiap kiri ama. Mem Lakshmi kiri ama mulangka ama sah dengan. Loke prasita. Itu tamat raswat dia tamai Lakshmi nishpadana kiyanne. Itu dade yang batta. Ekot karala tamat raswat bedumat tamai ada ogolan kiyala denne. Itu man dannawa ada Lankawa siru dena wagema. Duka Hashan aniwaryama obathuma aniwaryama raswatta kanna hadala denne. Tamat gunathmala deyak tamai ada hadala denne dade yang batta Lakshmi nishpadana. Itu monoda ekata ona kiyala denma kiyenoda aniwaryama. Api eka kiwwama Itulah pula mereka kaum itu hadan ni kelak balang inna ogolan tak, kita tadi mah hada agan. Iting, khususnya mana, mana me, dalam bata paket atau itu mang ada paket sega gatam kau ada kati, gudak kinnu ani, ni jadi ada itu ni tulah hilang gudak kinnu hinda paket sega kau gatda. Iting, istilah makaran none, gunu atau tikak karang ini berla, api paket kati berla, dah agan none, hebat mati kat dia agan. Mereka petikin tiaga, na petikin tiaga, tamai misalnya tamai, ikut tukar gan. Jadi, binari aku terhati lagi, allah rasanya kita kado na, untuk ada miracle gan, na miracle arah ini allah tamai, api main dewal keran. Jadi, mereka awasnya benne, godak, loko dewal awasnya benne, okelah nuareli inna na bell pepper, eva ke dewal deh, mereka makne, netang api tak kali, sudulur, lono, karapinca, api tak perlu ang eva ke malu miristika, eva ke siem allah. Ekor tu kerana luno, gamiris, awak serang kalimiris tika kem ekor tu kerana itu amat rasawat, apa itu beduma. Hari ni memang baru. Mungkin na hari lasten ni ada dengan kita ni mana tu boleh kira. Hari hari mana? Ini api serah pet dia no. Hari. Langga min ni. Hari. Apa itu suan dengan nuan no ni. Hasan ni. Ya. Lakshmi Datte Ambatta International. Tanda masa tertita, Datte Ambatta dem alut gila. Banki anbaran password cakar eh. Password ekka gunai. Password deka rasai. Password tuna poshanai. Nee tienne. Password poshanai am ekka te guli kerala. Sugar
ත්‍රී ඉරිඟු සහල් මුං සෝයා කඩල සමග පස්කුණේක ශක්තියෙන් දරුවන්ගේ වැඩිමට අවශ්‍ය පෝෂණය ලක්මී ලක් පෝෂ පස්වරක් චක්කරේ රසගුණ පිරි සාත්‍රේ विशेष मम उन्वाड़ी තෙලට දාන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද මේක තෙලට දාන්නේ කියලා. මම ඔයගලට විශේෂ දෙයක් කියන්න. ඉතින් තෙලට දාන ගොම ඔයගලම බලන් ඇති කොහොමද අපසාරි මේක තෙලට දාන්නේ කියලා. එහෙම නෙමෙයි. හොඳට බලන් ඉන්න මම මොකද කරන්නේ කියලා. ඉතින් මේ දඩයම් බට්ට ඇතුලේ තියෙනවා පැක් එකක්. හොඳ මිශ්‍රණයක්. ඉතමත් හොඳ අර පහේ මිශ්‍රණයක් වගේ ඉතමත් රසවත් මිශ්‍රණයක් තියෙන. ඉතින් මේ මිශ්‍රණය තමයි අපි දාගන්න ඕනේ. මේ විදිහට ඔයගලන්ට පේනත් එක්ක कपागत पैकेट कला वतर मिल्क गमन तमा अभी मेवा बाजने कलावंकर पैकेट दिखा पैकेट दिखे मेवा मिश्रण पैकेट दिखा तीन ऐ थिंक ये दिखा कपड़ा दागे तमाम सुंदर रस हाँ असिया मटमे दें दूर सुगंधकूं बाहर तीन सुगंध ये अनिवार्य सुगंधर असन लक्ष्मी निष्पादन अफेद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  कलवंकर दूने मतलब यहां तीन कुछ मेरे को अंदर कलवंकर इवर तम अभी मेक तेम कर मे तेमरा मे अंतिम तमा मे अब सारी दाने मे अंतिम दाने मे कर मे मिश्रण तेक् मे रसे तीन अभी तेज इलांक वेडियाम थी अब सारी तमा मे अनिवार्य लिपगावट इन मुकद अब सारी किचन का अनिवार्य लिपगाव इन आने एक पुदुम रस अक्की अपेकम शेषेम ये तमा लक्ष्मी निष्पादन तेन तम हुद रस हुद गुण तीन अभी यंग लिपगाव අපි කියවනේ ක්‍රිකට් ගැන අද කතා කරන්නේ නැහැ කියලා. දැන් ක්‍රිකට් කියන වචනේ භාවිතා ගන්නවා. අශාන් ක්‍රිකට් කියලා ක්‍රීඩාවක් දැකලා තිබෙන්නේ නැති කාලෙක. නැත්තම් ක්‍රිකට් අහලා තියෙනවා ගහන්න දන්නේ නැති කාලෙක. ගහන්න තැනක් නැති කාලයක් තියෙන්නේ නැතිනේ මම දන්නේ. මගේ ජීවිතේ තියෙන ඔයයි මායි ටික සම වයසින්ද මම මේ අහන්නේ. ඔව්. එහෙම කාලයක් තිබ්බාද ඒ කාලේ මොනවද කරේ? ක්‍රීඩා හැටියට. ඔව්. ෆුට්බෝල් ගැහුවා ඊට පස්සේ මත් පදකයි වොලිබෝල් ක්‍රීඩා කරා. මේ ක්‍රිකට් වලට ඉස්සෙල්ල මට අවස්ථාව ලැබුණා ග්‍රාම සේවක මීට් වල ක්‍රීඩා කරන්න එල්ලේ ෂාට් මට එල්ලේ වලට සර්ටිෆිකේට් එකක් තියෙනවා වසන්ත ඒ කියන්නේ මේ මේ වර්ල්ඩ් කප් සර්ටිෆිකේට් එකත් එක්ක ග්‍රාම සේවක සාතිකින් තියෙනවා ඔව් මට ඇත්තටම එල්ලේ ක්‍රීඩා කළා අපේ වසමේ මේ ග්‍රාම සේවක වසමේ අපි චැම්පියන්ස් ලැබුණා ඒ මේ මේ එල්ලෙත් වමක්ද ඔව් මට එල්ලේ රවමක්වත් මම ගහලා තියෙනවා रौमक रौमक
එහෙම තිබ්බා. පස්සේ පළාත් මට්ටමට යන්න අවස්ථාව ලැබුණා. හැබැයි ඊට පස්සේ මට මගේ අනිකුත් අනෙක් මගේ ක්‍රිකට් ක්‍රීඩාවත් එක්ක මට යන්න හම්බුනේ නැහැ පළාත් මට්ටමට. හැබැයි අපි අනිත් මගේ යාළුවන් ක්‍රීඩා කළා තිබ්බ ඉතින් ලංකාවේ ප්‍රබල මේ ක්‍රීඩා සමාජයත් එක්ක අපිට එතනින් එහාට නම් යන්න බැරි වුණා. ඒ ග්‍රාමසේවක මහත්තයා දැන් ජීවතුන් අතර නැතුවේදී මං හිතන්නේ මරුවීම ලැබුණා. ඊට පස්සේ මට හොයලා හොයලා ඔයාලා බලන්න බැරි වුණා. ඉතියානේ මනස බොහොම සතුටුයි මේ. ඔය ඇත්තටම මේ එල්ලේ සහතිකේ ලබාගත් කෙනානේ ලෝක ශූර කණ්ඩායමේ සමාජිකයක් වෙන්නත් ඊට පස්සේ ශ්‍රී ලංකාවට නායකත්වය සපයන ක්‍රීඩකයා වෙන්න කියලා. ඔන්න වගේ මේ අශාන්ත තිලකරත්නගේ ජීවිතයේ ක්‍රිකට් වලින් තොර කතා අද කතා කරන්න තියෙන්නේ. ඔහු අපේ ඈයෙක් කියලා අපි හඳුන්වාගත්තේ ඔහු රටට ආදරේ, දේශියත්වයට ආදරේ කෙනෙක් නිසා. ඒ නිසා හෂාන්ගේ ඓතිහාසික ආශාවන් දැනුමවල් තමන් ආසම ඡායාරූප බලන්න සමහර තමන් ආසම කෑම ගැන කතා කරන්න අද අපි දවස වෙන් කරනවා. හොඳයි එහෙනම් අපි ඉන්නේ මේ ලක්මී අපේ ආයෙක අපේ කමයි අපේ රසයි එක්ක. අර පැත්තේ සද්ද බද ටිකක් ගහනවා කුස්සී. පුළුසු වඳුකුත් එනවා. ඔව් චෙෆ් එක මොන හරි කරනවා. අපි ඒ පැත්තට ගිහිල්ලා නැවත අපි මෙතන කතාව පටන් ගමු. ඉතින් අපි සරි දැන් ලිප උන් කරන්න තමයි තියෙන්නේ. උන් කරලි ඉවරලා අපි තෙල් ටික දාමු. තෙල් ටික රත් වුණාන් පස්සේ තමයි අපි ඉතුරු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික දාන්න ඕනේ. ඉතින් දැන් අද අප්සාරට තමයි දුන්නේ මේ වැඩේ කරන්න. මම මේ අවශ්‍ය ද්‍රව්‍ය ටිකත් විතරයි දාන්නේ. ඉතින් අපි මැටි හට්ටියේ තමයි වැඩ කරන්නේ. මොකද අප්සාරගේ කිචන් එකේ මැටි හට්ටි තමයි වැඩිපුරම තියෙන්නේ. ඉතින් මේ විදිහට තෙල් ටිකක් දාගන්න. විශේෂයෙන් මතක තියාගන්න අපි මේ දේවල් කරනකොට ලක්මී නිෂ්පාදනත් එක්ක තමයි කරන්නේ. හැබැයි මේ පිරිසිදු පොල් තෙල් තමයි අපි එකතු කරගන්න ඕනේ. විශේෂයෙන්ම මේ අපේ දෙයක් අපේ දේවල් එකතු කරලා හදනකොට පිරිසිදු පොල් තෙල් එකතු කරගන්න ඉතාමත් රසයි. ඒ වගේම තමයි ගුණාත්මක භාවයනුත් වැඩි. ඉතින් දැන් හොඳට රත් වෙන්න ඕනේ. රත් වුණාට පස්සේ තමයි අපි මේ ටික දාගන්නේ. දැන් පොල් තෙල් හොඳට රත් වෙලා තියෙන අපසාරි. දැන් අපි සුදු ලුණු තමයි ඉස්සල්ලාම එකතු කරගන්නේ. ඒ විදිහට ලිප අඩු ගින්දරේ තියාගන්න ඕනේ. හැබැයි මම මේ ග්ලව් එක පාවිච්චි කරන්නේ නැහැ. විශේෂයෙන්ම අත හොඳට හොදගෙන තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් ඊට පස්සේ අපි අමුල් ග්‍රේස් මේ විදිහට කරපිංචා රම්පේ අපි තක්කාලි ටිකකුත් එකතු කරගන්නවා. හොඳ සුවඳක් එනවා. ඊට පස්සේ අපි මේ විදිහට ලුණු ටිකකුත් එකතු කරගන්නවා. මාළු මිරිස් ටිකක්. මේක දැන් හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් කරලා මේක ටිකක් යාන්තම් බැදෙන්න ඕනේ. යාන්තම් තෙම්පරා දුන්නාට පස්සේ තමයි අපි ඉතුරු වැඩ ටික කරගන්නේ. දැන් අපි අපේ දඩයම් බට්ට අපි එකතු කරගන්නවා. ලක්මී දඩයම් බට්ට තමයි අපි එකතු කරගන්නේ. ඔව් මේ මිශ්‍රණය ගොඩක්ම හොඳ සුවඳක් තියෙනවා. මොකද දේශීය අමුද්‍රව්‍ය තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් බය නැතුව ඕනම කෙනෙක්ට රස බලන්න පුළුවන් දෙයක් තමයි මේ ලක්මී දඩයම් බට්ට. මේ විදිහට වතුර ගතිය නැහැ අපි. මොකද වතුර හොඳට මිරිකලා තමයි අපි අර මිශ්‍රණය එකතු කරගත්තේ. පැකට් එක ඇතුළෙම තියෙන මිශ්‍රණය තමයි එකතු කරගත්තේ. අපිට වැඩිපුර හදන මොකද අද ටිකක් වැඩි දෙනෙක් ඉන්න හින්දා නැත්නම් එක පැකට් එකක් මුළු පවුලකට හොඳටම ඇති. මට නම් හොඳ සුවඳක් එනවා. හොඳ සුවඳක් එනවා. මොකද මේ මේ හැම මේ ඉන්ග්‍රීඩියන්ස් එකක්ම තමත් හොඳට මේ ඒ දේවල් එකතු කරලා තමත් රසවත් සහ ගුණාත්මක භාවයෙන් වැඩි විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තෙම්පරාදු කරගන්න විනාඩි 5ක් විතර ලිපේ තියන්න. ලිපේ තිබ්බට පස්සේ තමයි අපි ඉතුරු ටික එකතු කරගන්න ඕනේ.
ඉතින් මේ ලස්සන ලුණු පොල් කට්ටකුත් තියෙනවා අපසාරි ගෙදර. ඉතින් මේකටත් එකතු කරගත්තේ අපි ලක්මී ඉතාමත් කිරිසුදු ලුණු. ඉතින් අපි ලුණු ටිකුත් එකතු කරගන්නවා. මේ විදිහට ලුණු පරිස්සමෙන් එකතු කරගන්න ඕනේ. මේ විදිහට එකතු කරගෙන ඉතින් විශේෂයෙන් මතක තියාගන්න අපේ කමයි අපේ රසයි. ඉතින් හැමතිස්සෙම අපි හැමදාමත් කරන්නේ සතෙකුටවත් වස විස දෙන්න නැති జాතියක් අපි. ඒකෙන්ද බය නැතුව ඕනම කෙනෙක්ට දීලා ඉතමත් රසවත් දෙයක් තමයි ඕනම වෙලාවක රස විඳින්න පුළුවන් ලක්මී නිෂ්පාදනය. ඉතින් අපි තව විනාඩි 5ක් විතර තියෙන්න ඕනේ. ඊට පස්සේ තමයි ඉදිරියට හොඳ හොඳ දේවල් වෙන්නේ. එහෙම නේද? ඉතින් එනවා විනාඩි 5ක් විතර අපිට දෙන්න. Right hand batsman, හැබැයි මම ආයෙත් left hand කියලා. හොඳ ටෙක්නික් එකක් දිනවා. එම්බේ අපරාදේ කියලා. ආ, කවදද continue කරන්න දෙන්න. බංග්ලාදේශ් කාන්තා කණ්ඩායමේ coach එක ක්‍රිකට් ගහනවා කියන්නේ මම වීලියෝක් වෙනවා. ඒ නිසා අපි ක්‍රිකට් වලින් තොර දෙයක් කතා කරමු හෂාන්. හෂාන් තිලකරත්නත් එක්ක ක්‍රිකට් ගැන කතා නොකර මොනවද කතා කරන්න කියලා සමහර අය හිතන්න පුළුවන්. හැබැයි මේ කතා කරන්නේ ක්‍රිකට් වලින් තොර හෂාන් තිලකරත්න. ආට් කලාව ගැන ආශාන්ගේ මතය සහ ආසාවල් මොනවද මොනවගේ දේවල්ද දැන් අපි දෝ සින්දු මම දැකලා තියෙනවා අපි දැන් මිත්‍රයෝනේ ඉතින් අපි දැන් වාස්ලාර හැම එකක් තාම මේ වෙලෙම ඒගොල්ලෝ කියනවා අපි ලියපු සින්දු එහෙම අහනවා ඒ කාලේ කියලා මේ හෙඩ්ෆෝන් එකක් දාන මොකක් හරි ෆ්ලයිට් එකේ ගියත් ඒක අහන්නේ අර වාගේ වාගේ පීඩනේට වාගේ මොකද ආඩ් ගැන තියෙන අදහස ඔව් ඇත්තටම වසන්ත මොකද මේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් නිතරම Tamanට ලැබෙන පීඩනේ තමයි දරුව පීඩනේ තියෙන අපිට ක්‍රිකට් ක්‍රීඩාවේ දෙනකොට මේ පීඩනය යම්කිසි මට්ටමකට බැලන්ස් කරගන්න අපිට එක්ක සින්දුවක් අහන එමු නැත්නම් චිත්‍රපටයක් බලන්න. ඉතින් මම සින්දු කියන්න බෑ හොඳට අනිත් අය වගේ. ඉතින් මම සින්දු අහන හැබැයි එදා මෙදා හිටපු හැම ගායක ගායිකාවන්ට මම කැමති හැම සින්දුවක්ම මම අහනවා. ඉතින් ඊට අමතරව මම මේ සිනමා රසිකයෙක්. එදම 70 ගණන් වල ආපු හුඟක් චිත්‍රපටි මම නරඹලා තියෙනවා මොකද මට ඒකට වාසනාවක් තිබුණා මේ මගේ ගෙදර ඉඳලා සීදීවි සිනමා හෝල් එකට තියෙන ඇවිදගෙන යන්න පුළුවන් ඉතින් එහෙනම් පික්චර් පිස්සුවට තියෙන හොඳම චාන්ස් එක ඒක තමයි ඔව් සමහර දාට ගිහිල්ලා එතන අහන් ඉන්නවා එළියෙන් අහන් ඉන්නවා මේ ඇතුලේ ෆයිට්ස් යනකොට අහන් ඉන්නවා ඒවා හිතේම වාගෙන ඉතින් එහෙම මට මතකයට එන හොඳම ෆිල්ම් එක තමයි මේ තුෂාරා ඒක මං 2:30 බලන්න ගිහිල්ලා 2:30 ඉන්නකොට හවුස්ෆුල් ඊට පස්සේ මං 6:30යි 9:30යි දෙකම බලලා ගෙදරට ආයේ තාත්තගෙන් පොඩ බැන්නුත් අහුව එදා ඉතින් අදටත් මම ඒ චිත්‍රපටියක් බැලුවත් මං නිතරම කම්පෙයාර් කරනවා තුෂාර ෆිල්ම් එකයි ඒ ෆිල්ම් එකයි ඉතින් ඒක අසාධාරණ කියලා මං හිතනවා හැබැයි ඉතින් මගේ ජීවිතේට කවදාවත් ඒ චිත්‍රපටිය අමතක වෙන එකක් නැති අපි කමර්ෂියලි ගොඩාක් මේ ඇචීව් කරපු ෆිල්ම් එකක් ඒක. ඒතර ඒ ආටිස්ට්ලා හැටියට ගත්තොත් නලු නිලියෝ ගැන ආසාව කැමැත්ත කාටද තියෙන්නේ? ඔව් මම ඇත්තටම ස්වර්ණමාලාවචරත් හුඟක් කැමති යාගේ ඇක්ටිං වලට. ඉතින් පහුකාරික මම මට වාසනාව ලැබුණා මට හම්බෙලා නැහැ හුඟක් ඇක්ටර්ස් ඇක්ට්‍රෙසස්ලා හම්බෙලා නැහැ. හැබැයි මට පහුකාලික මට වාසනාව ලැබුණා මාලි ෆොන්සේකව හම්බ වෙන්න. සජීව ඒක මං හිතන මගේ ජීවිතේ මං කිව්වා ඉතින් මාලියක හම්බුණා ඉතින් මං හිතන මගේ ජීවිතේ ඉතාමත් වටිනම අවස්ථාවක් මාලියකත් ඒ කතා කරලා ඒ ෆිල්ම් එක දැක්ක මාලියක් ගන්න අතවරක් සජීව දැකීම මං හිතන්නේ මං ලැබපු වාසනාව නළුවා හැටියට මං ආසයි විජය කුමාරතුංගට විජය කුමාරතුංගේ පෞරුෂයට මම කැමතියි දැන් අපි ටිකක් බඩගිනිත් වෙගෙන එනවා නේද? සෝදත් දැරෙන පිටිපස්සේ. සෝද ටික ටික වැඩි වෙනවා. මොකද අපි ඉන්නේ ලක්මී අපේ අයව සමගනේ. එතකොට එතන වෙන්නේ මොකද්ද කියලා එකපාරක් දැන් බැලුවා. අපාරක් බලන්න චෙෆ් රුක්ෂාන් අපිට ඔය පැත්තට එන්න පුළුවන්ද? හරි. දැන් ඉවරයි අපි වැඩ. හැබැයි 180ක් විතර ඉවර නේද? 120ක් විතර තියෙනවා. අවර ප්‍රශ්නයක් නැහැ. හරි. අපිට පර්මිෂන් එක ආවා. එනවා අපි යමු සමහරවිට මේ වෙනකොට අප්සාරි ෂෙෆ් ට මාරු ගන්නලත් දන්නේ නැහැ. ඔව්. සමහරවිට අප්සාරිගේ රෙසිපි එකක් හදමින් ඉන්න පුළුවන්. ගිල බලමු නේද? බලමු.
කොහමද චෙෆ්? වැඩි ඉවරද? ඔව් 120ක් තියෙන වැඩ ඉවරයි වගේ තමයි. ඉතින් දැන් සියඹල අන්තිමට දැමේ අපි සියඹල. මේක ඉතින් සියඹල එහෙම දැම්මම පුදුම රසයක් එන්නේ. මොකද අපේ රේවලනේ. ඒකෙන් හින්ද ඉතින් අපි ඉතුරු ටික දාලා තව ටික වෙලාවකින් රස බලන්න පුළුවන්. දැන් මේ මේක අර තියෙනවනේ චෙෆ් නේද මේ මේක දිව පිනවන්නත් ඕනේ. සද්ද වුණා අපේ කනත් පිනවනේ චරාස් ගාලා දාපුවාම ප්‍රයිවට් එකත් එක. ඇහත් පිනවන්න එපා. ප්‍රසන්ටේෂන් උත්තර හදන්න ටික වෙලා ගන්න නිසා. ඒ හදන කෙනා ඒකට සම්පූර්ණයෙන් අවධානය යොමු කරලා ආදරයෙන් තමයි ඒක හදන්න ඕනේ. ඒකත් තමයි ඒක වඩාත් රසවත් වෙන්නේ. දැන් මේ ඊළඟ කතා බහට මේ ආදරයත් ඕනේ වෙයි කියලා මට හිතෙනවා. එහෙනම් තුන් දෙනාම ගහ යන්නද මම ඔයාලට පුළුවන් මේ ප්‍රසන්ටේෂන් එක කරගන්න. නෑ නෑ සර් තියෙන්නම ඕනේ. හැඳි ගාලා ඉවර යවන්න එනවා. හරි අනිවාර්යයෙන්ම. Thank you නං වැඩි කරන්නේ. සිහිනයක් තිබුණා අපේ ජීවිත එයින් පණ ලැබුණා සැබෑ සෙනෙහස හදවතේ රැඳුණා ඒ අපේ කම මුළු රටට දැනුණා අපේ කමයි අපේ රසයි ලක්මේ රසට ඇදීලා එනවා යෝඩු යන හොඳයි අපිට දැවලි කන්ද විතරයි නූඩ්ල්ස් එතකොට කො දැවෙද්දර කාසි බලන්න මොකද ලක්මි මැජික් මිස් නූඩ්ල්ස් තියෙන්නේ Lakme Magic Mix Noodles. Pahara ganna hitena rasayak. Api me සුවඳත් එක්ක සද්දෙත් එක්ක ඔක්කොමත් එක්ක නිකන් කෑම රුචියක් ඇවිල්ලා තියෙන්නේ. අපි හිතුවතුන් දන්නවනේ අපි ලක්මි ෆුඩ්ස් එක්ක ලක්මි අපේ ඇය හොයන් ඇවිල්ලා තියෙන්නේ. අපේම දේවල් ගැන අපේම කෑම ගැන කතා කරන්න. හැබැයි එහෙම මේ කොටු කරන්නේ මං ඔයාව. මං ආසයි හශාන්තිල කරන්න මේ කෑම ගැන. අපිට ලොකු කෑම සංස්කෘතියක් තියෙනවා. කෑම විද්‍යාවක් තියෙනවා. ඒ ඔක්කොම තේද්දි සමහරට අපි හිතනවානේ ආසයි කියන්නේ අපි කන්නේ. ඔයාලා ලෝකේ ඇවිදින අය ඇවිද්දාය දැනටත් ඇවිදින අය එතකොට මොනවද ආසම එදා ඉඳන්ම කියන්න මට පොඩ්ඩක් ඔව් ලොකු විශේෂයක් නැහැ වසන්ත ඉතින් කොහේ හිටියත් දේශීය ආහාර වේලක් ගන්න තමයි මම මුගක් කැමති ඉතින් ඒක මගේ රුචිකත්වයේ තියෙන දේශීය කෑම මොනවා මොනවා වගේද කියන්නේ සාමාන්‍යයෙන් පොල් සම්බෝල රතු බත් පරිප්පු අර තෙල් දාලා වම්බට මොජු අර මුරලිදර මල ගියා යාගේ ස්පෙෂල් පරිප්පක් හදනවා ඔයා ගොයිරට ගියා මුරලිදර ස්පෙෂල් කියලා ඔයාට දින ස්පෙෂල් යාට වෙනම පරිප්පක් මම දැකලා තියෙනවා ඒක
අලිප මේ ඔෆ් කළා තමයි අපි මේ ටික දාගන්න ඕනේ. එතකොට අර ඒ තියෙන රස්වෙන් තමයි මේ වෙජිටබල්ස් ටික තැම්බෙන්නේ. එතකොට තමයි අර චුට්ටක් අර දුක කිව්වා වගේ කරස් කරස් ගාලා කන්න පුළුවන් රසය එන්නේ. තමත් රසවත් ඩිෂ් එකක් තමයි හැදුවේ. අපිට ආසාවල් තියෙනවනේ අපේ කෑම වගේම ට්‍රයි එකක් දීලා බලන්න වෙනවනේ ගිහ රටකට ගියාම. ඒ වවුලේ ගෙදර ගියාම එලිලා ඉන්න කියන වගේ චුට්ටක් ඒ රටේ කෑමත් කන්න ඕනේ. එහෙම මේ කෑම ගැනත් මට වයන් අහන්න ඕනේ. හැබැයි මට ඊට ඉස්සෙල්ලා හිතුණා මම කල්පනා කරා අද උගුල්ලන්ගේ පරණ ඇල්බම් එකකින් ෆොටෝස් කීපයක් සිලෙක්ට් කරලා අපේ ප්‍රේක්ෂකයන්ට පෙන්වන අතරේ ගැන කතා කරන්න. අපි ඇල්බම් එකක් ගන්න ගන්න වෙයිද? අපි කතා කරමු අප්සාරේ ගැන ඇල්බම්ස් එක අරගෙන කියලා. අප්සාරේ ඔය ඇල්බම්ස් එකත් අරන් එන්න. මට ඇහෙනවන්න එන්න කියනවා. කතා කරනවා වගේ. මම එහෙනම් ඒ පැත්තට යන්න. හරි. මම ගන්න වැඩි ටික කරන් පුළුවන්. හරි. විදේශයේදී කාපු ඒ රටට ආවේනික අපිට එහෙම ට්‍රයි කරනවා අපි කණ්ඩ කවුරුහරි කියලා ආසාවෙන් කාලා ඒක ආසාව වුණත් නැතත් ට්‍රයි කරපු එකක්. ඔයක අවස්ථාවක් තියෙනවා අපි මේ කෙන්‍යා සංචාරයේදී. කෙන්‍යා සංචාරයේදී අපිට අවස්ථාවක් ලැබුණා මේ බුෆේ එකකදී. මේ හේ ක්‍රොකඩයිල් මීට් තිබ්බා. ඒක පොඩි චේන්ජ් එකකට ට්‍රයි කරා මම ඒක. ඒකදී මස්. ඔව්. ඒක ලොකු අවස්ථාවක් මං හිතන්නේ මම ඊට පස්සේ ටේස්ට් කළා නෑ. ෆස්ට් ටයිම් මගේ ලයිෆ් එකේ මම ක්‍රොකඩයිල් මීට් ටේස්ට් කරන්න අවස්ථාවක් ලැබුණා. රයිට්. අපි දැන් කෑම ගමුද? සුවඳයි. කාලා බරස් බලන්න පුළුවන් කාලේ. අපි මේ ලක්මී ප්‍රොඩක්ට්ස් ඔක්කොම වෙජිටේරියන්. ඒවා තියෙන්නේ මස් තියෙනවා. දඩ මස් තිබ්බට වෙජිටේරියන් කට්ටියට කන්න පුළුවන්. මට මේ ඡායාරූප මේ දෙකක් තුනක් ගැන මෙන්න මේ ඡායාරූපය. එන්නම කියන්නේ ඡායාරූපය මොකද්ද? කවද්ද මේ වෙච්ච සිද්ධිය කියන්න මට පොඩ්ඩක්. අප්සයිඩ් මතකද? 96 වර්ල්ඩ් කප් එක දිනුවාට පස්සේ සංචාරයක් ගියා ඇමරිකාවේ. ටීම් එකම ගියා එක්සිබිෂන් මැචස් වගේකට. එතකොට මේ යුනිවර්සල් ස්ටුඩියෝ එකේදී ගත්ත. ඇතුලෙන් යන එක. දැන් මේකේ හයියෙන්ම කෑ ගැහුවේ කවුද? ඔක්කොම කෑ ගැහුවා. මට තේනවා සනත් ජයසූරිය ඇස් වහගෙන ඉන්නේ. චර වීරයෙක් වුණත් අර්ජුන රණතුංගත් ඉන්නවා. ඇස් වහගෙන ඉන්නේ. මුරලි හැංගිලා ඉන්නේ. මගේ පිටිපස්සේ කවුද ඉන්නේ? ඔයාට පස්සේ ප්‍රමෝදේද? ප්‍රමෝදේ. ඔව්. මේ මම හිතන හෂාන් තමයි හයියම කෑ ගහන්නේ. මේ කවුද? මේ හෂාන්. ඔව් හෂාන්. හෂාන් ඉනාලෙ ඉන්නවා. දත් පිටි කාගෙන ඉන්නේ? දත් පිටි කාගෙන ඉන්නවා. මේ කවුද? ප්‍රමෝද මම හිතන්නේ. පිටිපස්සේ ඉන්නේ. ඒ කියන්නේ මේ ඔයගොල්ලන්ට හම්බෙච්ච ඒ කියන්නේ වෝල් කප් එකේ දිනුවා වෙනුවෙන් හම්බෙච්ච සංචාරයක්. ඔව් අපිට ඔය මැච් එකෙන් පස්සේ වෝල් කප් එකෙන් පස්සේ හම්බුණ සංචාරයක් ඇමරිකාවට යන්න. එතන එක්සිබිෂන් මැචස් කීපයක් ක්‍රීඩා කරන්න අවස්ථාවක් තිබුණා. ඉතින් මේ විදිහට හොඳට මිශ්‍ර කරන්න. ඉතින් තක්කාලි ටිකක් දාන්න. අර තෙල් දාපු වෙලාවයි මම කිව්වනේ ඉස්සෙල්ලාම සුදු ලුණු ඒ ටික මිශ්‍ර කරගන්න කියලා. පළවෙනිම ඒකට තක්කාලි ටිකක් දාන්න. අවසානයේ තක්කාලි ටිකක් දාන්න. පුදුම රසක් තියෙන. මේක මොකද්ද? මෙයා මුල්ම කාලේ ගත්ත එකක්ද මේ? ඕක අපි දෙන්න විවාහ වුණාට පස්සේ මේ දෙවෙනි කාර් එක. මේ ස්පෝර්ට්ස් කාර් එකක් මේක. මේක අපි හිටියේ ගෙදරට කිලෝමීටර් එක විතර එහා ඉඳන් පාරට හැරෙනකොටම අපි දන්නවා වාහනේ එනවා කියලා. ඒ මොකද මේක අර සයිලන්සර් එකේ සද්දයි. ඒ සද්දයි. අපිට කාලේ ලේසි අප්පච්චි මොටර්සයිකල් ඒ වගේ බී ඉස්සේ එකක් තිබ්බේ. පස්සේ මට බෑලම් මවර කෙරේ. මොකද මම බබාලා හම්බෙන්න ඉන්න හිටියේ මේ කාලේ. ඉතින් මොකද එළවගෙන යන්න අමාරුයිනේ. මේ විදිහට ඔයගලන්ට පුළුවන් තමත් ලස්සන්ට ප්ලේට් එක එකතු කරගන්න. හොඳ සුවඳකුත් තියෙනවා. ඒ වගේම තමයි තමත් රසවත් විදිහට තමයි අපි හැදුවේ. ඉතින් කොහොම වුණත් අනිවාර්යයෙන්ම ලක්මී නිෂ්පාදන පාවිච්චි කරන්නම ඕන. කොහොමද? මස් වගේ.
පුතු මේ වෙන සද්දකීමක් හරිම රහයි වුණා. හරිම රහයි. දැන් නැසෙ. හින්දෙතම නැසෙ. ඒක තමයි. එහෙනම් මේ අපේ තිබ්බ කැමැත්තත් ඒක තමයි ඔබ ඔබට අපේ chef හදලා දීපුක මේ ලක්මි ප්‍රොඩක්ට් එක ඒකේ රහ තියෙනවා නම් හැමෝටම සමහරට මේ කාලේ කුකුල් මස් මස් ප්‍රෝටීන් ලබා ගැනීම සඳහා මේ ප්‍රශ්නේ තියන්නේ දඩ මස් කන්න බෑ තහනම් ඒක නෝද ඔප්ෂන් එකක් මේක හිතන්න මම සල් වෙදිනා එකට රහයි කියනවා නම් මේක නෑ කොමර්ෂල් එකක් නෙමෙයි ඇත්තටම නහරෝල්ට දැනිච්ච එකක් කිව්වේ මොකද හෂාන්ටයි මේ අයටයි ගෙවනවා නම් මේ ලොකු ගාණක් ගෙවන්න ඕනේ මේකට එහෙම එන්ඩෝස්මන්ට් ගන්න අපි ඇත්ත කියන්න බෑනේ අපේ රටේ දෙයක් අපේ කෑමක් ඒක රහණම් රහයි අපිට එහෙනම් කෑම කන්න ඉඩ දෙන්න තව රස විඳින්න තියෙන නිසා මේ දැන් මතක තියාගන්න අපි ගිය සතියේ පටන් ගත්තා නද අපේ ඈයු හොයාගෙන ආවේ හෂාන් තිලකරන්දලාගේ දෙට්ට ලබන සතියේ සෙනසුරාදා හවස 6 වෙනකොට අපි එනවා ඔය දිනත් බොහොම ස්තුතියි අපිට මේ අපේ කාර්ය මණ්ඩලයට හොඳට සැලකුවා. බොහොම ස්තුතියි වසන්ත ඔයාලට හැම කෙනාටම අපි මේක සම්බන්ධ කරගෙන ඉන්න. ඉතින් මේ ලැබුවා නාම අවසර සියලු දෙනාටම සුබ නාම අවසරයක් කියලා ප්‍රාර්ථනා කරමින් තෙරුවන් සරණ හැම කෙනාට. බොහොම ස්තුතියි සියලු දෙනාටම ඒ වගේම වසන්ත අයියට කාර්යකින් හම්බ වෙච්ච එකත් ලොකු සතුටක්. ඒ වගේම මගේ ගෙදර සිංහල මුළුතැන්ගේ මේ කෑම රසවත් කෑමක් හදලා ඒකට අත්දැකීමත් මට හරි වටිනවා. ओके है ना जय वाह आई बुआ